උගුල්ලු හැමෝම ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අද උගුලන්ට අරන් ආවේ chocolate බේරෙන chocolate brownies හදන විදිය. අද මම උගුලන්ට කියලා දෙන්න හිතුවා hand whisk එකකින් beat එකක් නැතුව කොහොමද chocolate brownies හදන්නේ කියලා. මේ විදිහට උගුලන්ට cake එකක් වුණත් හදාගන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද හදාගන්නේ කියලා. මම මෙතන butter ටික melt කරගෙන තියනවා හොඳට. ඊට පස්සේ හොඳට කලවම් කරගන්න චුට්ටක්. මොකද බටර් හොඳටම මෙල්ට් කරගෙන නැහැ. දැන් මම මේකට සීනි ටික දාගන්නවා. ඒ ටික හොඳට කලවම් කරගන්න. බටර් ටිකක් රස්නේ නිසා හොඳට සීනි ටික දිය වෙනවා. සීනි ටික දිය වෙනකන් හොඳට කලවම් කරගන්න ඕනේ මේ විදිහට. මොකද අපි බීට් එකක් යූස් කරන්නේ නැති නිසා ටිකක් වෙලා යනවා hand whisk එකකින් කරද්දී ඒත් හොඳට කලවම් වෙනවා. මෙතන බිත්තර 4ක් අරන් තියෙනවා. ඔයගොල්ලන්ට ගොඩක් ප්‍රමාණයෙන් විශාල බිත්තර නම් 3ක් එකතු කරගන්න පුළුවන්. නැත්නම් පොඩි බිත්තර නම් 4ක් එකතු කරගන්න පුළුවන්. බිත්තර එකතු කරගනිද්දී අනිවාර්යයෙන්ම කේක් එකක් සහ චොක්ලට් බ්‍රවුනිස් වගේ දෙයක් හදද්දී එක බැගින් එකතු කරගන්න. මොකද අපිට සමහරක් වෙලාවට නරක වෙච්ච බිත්තර එකතු වෙන්න පුළුවන්. හොඳට බිත්තර එක ගානේ දාගෙන හොඳට කලවම් කරගන්නවා. හොඳට කලවම් වෙන්න තරමට තමයි හොඳට සොෆ්ට් එකට කේක් එක එන්නේ කියලා මතක තියාගන්න. ඔයගොල්ලන්ට පේනවා ඇති හොඳට සීනි ටික දිය වෙලා බිත්තරත් එක්ක හොඳට කලවම් වෙලා තියෙනවා කියලා. මම දැන් මැනිලා එකතු කරගන්නවා. මේ දවස්වල හැමෝම ගෙදර ඉන්න නිසා ඔයගොල්ලන්ට හදන්න ලේසිම අතුරුපසක් තමයි chocolate brownies කියන්නේ. හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් දෙයක්. ඒ වගේම ගොඩක් රසවත් chocolate බේරෙන් chocolate brownies එකක් තමයි අද මම හදන්නේ මේ. දැන් අපි හොඳට මැනිලා ටික කලවම් කරගන්න ඕනේ. බේකින් පවුඩර් එකටම එකතු කරගන්නවා. ඔයගොල්ලෝ කැමති නම් පාන් පිටි දානකොට පාන් පිටි බේකින් පවුඩරුයි එකට එකතු කරලා කලවම් කරලා දාගන්නත් පුළුවන්. ඊට වැඩිය ලේසි මේක. එතකොට හොඳට කලවම් වෙන ප්‍රමාණයත් වැඩි කියලා. ඒකයි මම වෙනම ඉස්සෙල්ලම එකතු කරගන්නේ බේකින් පවුඩර්. බැටර් එක හදාගන්න කලින් විනාඩි 10ක් සෙන්ටිග්‍රේඩ් 180 oven එක ප්‍රීහීට් වෙන්න දාන්න අමතක කරන්න එපා. මම දැන් chocolate powder half cup එකතු කරගන්නවා. ඊපස්සේ හොඳට කලවම් කරගන්න ඕනේ. නැත්තම් lumps වගේ හිටින්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා ඇති මම හොඳට කලවම් කරගත්තට පස්සේ chocolate එක පොඩක් lumps හිටින්න තියාගන්න එපා. ඒක තමයි අත්‍යවශ්‍යම කාරණේ. එතකොට කේක් එකේ කැට කැට වගේ හිටින්න පුළුවන්. දැන් මම පාන් පිටි එකතු කරගන්නවා. පාන් පිටි ටික ටික එකතු කරගන්න. එකපාර ඔක්කොම දාන්න යන්න එපා. ඊට පස්සේ හොඳින් කලවම් කරගන්න. ඔයගොල්ලන්ට පේනවා ඇති අපිට දැන් hand beat එකක් නැතුව වුණත් hand whisk එකකින් කොච්චර ලේසියෙන් මේ වගේ දෙයක් හදා ගන්න පුළුවන්ද කියලා. ඔයගොල්ලන්ට පේනවා ඇති මම හොඳටම කලවම් කරගෙන තියෙනවා. පොඩ්ඩක්වත් lumps තියලා නැහැ මගේ chocolate brownies mixture එකේ. ගොඩක් soft එකට හැදෙන එකක්. හරිම රසයි. අපේ ගෙදර අය නම් හරිම ආසයි මේක කන්න. කරගන්නවා chocolate buttons ටිකක්. ඔයගොල්ලන්ට chocolate buttons නැත්තම් කජු ටිකක් උනත් කපලා දාලා peanut චුට්ටක් උනත් කපලා දාලා එකතු කරගන්න පුළුවන්. මොකද brownie එක කද්දි හැපෙනකොට හරිම රහයි. microwave safe dish එකක්. මම ඒකට oil spray ටිකක් කරගන්නවා. ඔයගොල්ලන්ට කැමති නම් butter ටිකක් උනත් ගා ගන්න පුළුවන්. නැත්තම් baking paper එකක් use කරන්න පුළුවන්. මම හොඳටම ස්ප්‍රේ කරගන්නවා. අපි දැන් හොඳට හදාගත්ත බැටර් එක ස්ප්‍රෙඩ් කරගන්න ඕනේ ඩිෂ් එකට දාලා.
මම මේකට චොක්ලට් බටන්ස් දාගත්තේ චොක්ලට් බේරෙන චොක්ලට් බ්‍රවුනිස් කිව්ව නිසා. ඉතින් මේක මෙල්ට් වෙද්දී හරිම රසයි වගේම හරිම ලස්සනයි චොක්ලට් බේරෙනවා. දැන් මේ oven එක හොඳට preheat වෙලා තියෙන්නේ. අපි බලමු කොහොමද මේක හැදෙන්නේ කියලා. ඇවිල්ලා තියෙනවා. මම barbecue stick එකක් යොදාගෙන කේක් එක මැදට හොඳට බලනවා cook වෙලාද කියලා. ඊපස්සේ chocolate brownie එක මම ඒක උඩින් chocolate spread ටිකක් දාගෙන තිනවා. chocolate sprinkles එක. උගලන්ට ඒව නැත්තම් කිසිම ප්‍රශ්නයක් නැහැ. නිකන් වුණත් මේ chocolate brownie එක කන්න පුළුවන්. හරිම soft මේ chocolate brownie එක. උගලන්ට පේනවා ඉතින් මම කපද්දි කොච්චර softද කියලා. උණුවෙන් කනවා නම් ගොඩක් රසයි. උගලන්ට ice cream එකත් මේක කන්න පුළුවන්. අසම රස චොක්ලට් බේරෙන චොක්ලට් බ්‍රවනීස්. උගලෝ කොහොමද රස කියලා කියන්නකෝ. ඔයගොල්ලෝ මගේ වීඩියෝස් වලට කැමති නම් like කරන්න, share කරන්න and don't forget to subscribe my YouTube channel. See you on next video. Bye.